හඳුන මට දීපු වෙලාවත් ඉවරයි. මේ මෑතකදී මට වයසක අප්පච්චි කෙනෙක් හම්බුණා අවුරුදු 94යි. මං බණ කියලා ඉවර වුණාට පස්සේ සෙනඟ ගොඩ මැද්දෙන් ඇවිල්ලා කොල්ලෙකුත් එක්කන් ඉඳගත්තා. දන ගහ ගන්න බෑ උන්දා හැරමිටියත් අල්ලලා කොල්ලගෙනුත් අල්ලගෙන ඉඳගත්තා. ඉඳගෙන හැරමිටිය බිම තියලා මගේ කකුල් දෙකේ වලලු කරෙන් අල්ලගත්තා මෙහෙම. ඒ කොල්ලා ඔළුව මගේ කකුල් දෙක උඩ තියලා වැන්දා. බුදු වෙන්න ඕනේ, බුදු වෙන්න ඕනේ. මං මගේ තරුණ වයසට ගියා කියලා කිව්වා. මං ඒ ගමන ඔළුව අත ගාලා ඇහුවා ඇයි අප්පච්චි කියලා. ඒ ගමන කියනවා අපේ හාමුදුරුවෝ සහතික ඇත්ත. මං අපේ ගෑණි ගෙන ආපු දවසේම ගෑණිත් එක්කන් කතා කරගත්තා දරුවෝ හදන ගාන. ගෑනිට කිව්වලු කෙලින්ම මෙහෙම මෙච්චරක් දරුවෝ හදනවා කියලා. ඒක කිව්වලු පිළිවෙලට. මං ඇහුවා කොහොමද අප්පච්චි එහෙම කිව්වේ කියලා. නෑ මං ඒකිට කිව්වා පන්සලේ ලොකු හාමුදුරුවන්ට දෙන්නෙක්වත් දෙන්න ඕනේ. අපේ කුඹුරු ඉඩ කඩන් ගොඩාක් තියෙනවනේ. එව්වා ඔක්කොම රැක බලාගෙන අස්සත් දාගෙන ගොවිතැන් කරගෙන ඒවට තුන් හතර දෙනෙක් ඕනෑමයි. බැරි වෙලාවත් යුද්ධයක් ආවොත් එහෙම ඒකට එකෙක් දෙන්නෙක් දෙන්න වෙනවනේ. ඒකට ඕනෑ. උඹයි මායි ලෙඩ වෙනකොට නාකි වෙනකොට බලා ගන්න කෙල්ලෝ තුන් හතර දෙනෙකුත් එපැයි. ලොක්ක 15කට විතර ගාන හදලා 15කට විතර ගාන හදලා අරුන්දට කියලා. මං ඇහුවා අප්පච්චි කී දෙනෙක් ඉන්නවද කියලා. අපේ හාමුදුරනේ 16ක් ඉන්නවා. දරුවෝ 16. ගලේ වෙල ඉන්නවා අම්මලා දෙන්නෙක්. දරුවෝ 20 20 ඉන්නවා අපේ හාමුදුරුවෝ. ඒ අම්මලා දෙන්න තව ඉන්නවා අප්පච්චිලා දෙන්න මැරුණා. දරුවෝ 20යි. මේ හිතා ගන්නවත් බැරි නිකන් අසහාය එකක් නේද? ඈ අසහාය එකක්. දෙන්න හදා ගන්න බැරුව විඳින දුකට. මේක බැරිකම නෙමෙයි. ආකල්ප නැති පව්කාර හිත් ජාතියක විනාශය, දේශයක විනාශය, මානව සම්පතක විනාශය තමයි අපේ හාමුදුරුවනේ. ඒ හින්දා සිහිය පිහිටුවාගෙන පින්වතුනි වීර්යය වඩන්න මෙච්චර කාලයක් කරගෙන ආපු හොඳ දේවල් uppannānaṁ කුසලානං ධම්මානං ඨිතියා අසම්මෝසාය බියෝ භාවාය වේපුල්ලාය භාවනාය පාරිපූරියා ඡන්දං ජනේති වායමති විරියං ආරභති චිත්තං පග්ගණ්ණාති පදහති. සංස්කෘතික වශයෙන්, ජාතික වශයෙන්, ආගමික වශයෙන් අපි මෙච්චර කල් මේ ලංකාවේ කරගෙන ආපු හොඳ වැදගත් යහපත් දේවල් තව තව ලස්සනට නිර්මාණශීලීව පින්වත් බෝසත් විදියට පරපුරෙන් පරපුරට දායාද කරමින් ඉදිරියට අරගෙන යන්න වීරිය කරන්න.